යාළුවනේ ඔබ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා MR ජනය YouTube channel එකට. ඉතින් පොඩි ගිව් එකක් දෙන්න ආවේ ඉතින් කොල්ලන්ට කෙල්ලන්ට ඉතින් මගේ ලයිව් වලට සම්බන්ධ වෙන, ඒ වගේම ගේම් එකේ ගේම් එක ගහන්න එන ඒ හැමෝටම පොඩි වාසියක් දෙන්න ඉතින් ආවේ ඉතින් ජනි අයියේ ඉතින් හැමෝටම ආදරේ නිසා ඉතින් මේ අපි වැඩි කතා බහ නැතුව අපි යන් කතාවට බහිමු. ඉතින් මේ පාර දන්සලක් දෙන්න හිතන් ඉන්නවා වෙසක් එකට. වෙසක් එකට දන්සලක් දෙන්න හිතාගෙන ඉන්නවා මේ ඒ කියන්නේ ජෙම් දන්සලක් දෙන්න හිතාගෙන ඉන්න ජෙම් දන්සලක්. කවුරුත් දෙන තේ එකක්. ඉතින් මම මේක දෙන්නේ මේ මගේ පළවෙනි වතාවට. මං ලයිව් පටන් අරගෙන දැන් සති එකහමාරක් දෙකක් වගේ වෙන්න ඉතින් මගේ ලයිව් වලට පහක් හයක් ඉතින් ලයිව් සම්බන්ධ වෙනවා. ඉතින් ඒත් කමක් නෑ. ඉතින් අපි ඉතින් එකපාර නැගිටින්න බෑනේ. එකපාර බුදු වෙන්න බෑ වගේ තමයි. ඉතින් අපි හිමිහිට ඉතින් අපි ඉස්සරහට එමු. ඉතින් බලමු ඉතින් මොන වගේ මේ තරගයක් ඉස්සරහට වේද කියලා. ඉතින් සපෝට් එක දෙන හැමෝටම ආදරේ. ඉතින් ඒ නිසා ඉතින් මං හිතාගත්තා ජෙම් දන්සලක් දෙන්න. ජෙම් දන්සලක් දෙන්න හිතාගත්ත යාළුවන්ට ජෙම් දන්සලක් දෙන්න. ඉතින් අපි ඒක දෙන්නේ BR custom එකක් ගහලා, BR custom එක තීරණය වෙලා BR custom එකේ වැඩියෙන් කිල් දාන පොරට ඒ කෙල්ලට හරි කොල්ලට හරි අපි ලොබියට අරගෙන එයා ප්‍රසිද්ධ කරලා එයාගේ නම කියලා අපි එයාගේ ප්‍රොෆයිල් එක පොඩ්ඩක් පෙන්නලා අපි එයාට පොඩි ගැම්මක් දීලා එයාට දෙනවා මන්ත්ලි මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. ඉතින් ඒ වගේ කස්ටම් තුන හතරක් දෙන්න හිතාගෙන ඉන්න. ඉතින් මට සපෝට් එක දෙන්න කියලා මං කියනවා. මට 1K ගහගන්න සපෝට් එක දෙන්න කොල්ලෝ කෙල්ලන්ගෙන් මං ඉල්ලන්නේ එච්චරයි. 1K ගහගන්න සපෝට් එක දෙන්න මට එච්චරයි වෙනවා. දැන් 360ක් වගේ ඉන්නවා, 369ක් වගේ ඉන්නවා සප්ලයි. ඉතින් මට ඉතින් ඔයාලගේ නොහදු උත්සාහය ඉතින් ඕන වෙනවා. ඉතින් මට ඉතින් ඒ තනියෙන් ඉතින් බෑ ඉස්සරහට යන්න. ඉතින් මගේ සපෝට් එකත් එක්කන් ඔයාලගේ සපෝට් එකත් ඕන. ඉතින් මට මේ ගමන යන්න ඉතින් අපි බලමු ඉතින් කොහොමද ලක්ෂේ ගහගන්න. ඉතින් දැම්ම නෑ ඉතින් අමාරු වෙයි මගේ වැඩත් එක්කන් අපි හිමිහිට ඉතින් 1000 හිමිහිට ගහගත්තම වීඩියෝ ටික වැටෙනකොට කොහොම හරි අපිට මේ අපේ අරමුණු වලට යන්න පුළුවන් වෙයි. ඉතින් මට සපෝට් එකට දෙන හැමෝටම thank you ආදරේ. අද ලයිව් එකට ආව ඉතින් කට්ටියටත් ආදරේ. ඉතින් ඒ වගේම ඉතින් කියන්න තියෙන ඔන්න ඔය ටික තමයි. ඉතින් මොකද්ද කරන්න තියෙන්නේ? අපි දැන් වෙසක් පෝයනේ. පෝයට බැරි වෙයි. පෝයට බැරි වෙයි. මං දිනේ කියන්න මේ වීඩියෝ එකෙන් මම කියන්නම් දිනේ තව වීඩියෝ එකකුත් දාන්නම් මේ පිළිබඳව. මට කියන්න තියෙන්නේ පෝයෙන් පස්සේ දවසේ. පෝයෙන් පස්සේ දවසේ අපි කස්ටම් එකක් තියෙනවා BR custom එක. ඔය BR custom එකේදී වැඩියෙන්ම කිල් දාන කොල්ලට හරි කෙල්ලට අපි දෙනවා මේ මෙම්බර්ෂිප් එකක් දෙනවා. ඒ දන්සලෙන් තමයි දෙන්නේ අපි. මගේ ස්ටෝර් එකක් තියෙනවා මෙම්බර්ෂිප් ස්ටෝර් එකක්. ඉතින් මං ඒකෙන් මන්ත්ලි මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඉතින් කට්ටියට ඉතින් ඕක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න කොහොම හරි 1K ගහගන්න. ඒ සපෝට් එක දෙන ගමන් ඔයාලත් අනිවාර්යයෙන්ම ලයිව් වලට සම්බන්ධ වෙන්න. කොහොම හරි අපි මේ මේ කස්ටම් එක දිනලා අපේ වැඩ ටික අපි කරගමු. එහෙම වුණොත් ඉතින් ඔයාලට මන්ත්ලි මෙම්බර්ෂිප් එක ඔයාලට ඔයාගේ කරගන්න පුළුවන්. ඔය ඉස්සරහට ඉවෙන්ට් එකක් එහෙම කරකව ගන්න ඔයාලට ඒක උපකාර වෙයි කියලා මං හිතනවා. ඉතින් එහෙනම් ඉතින් මං කියනවා එහෙනම් මං කැපෙන්නම් ඉතින් ඔච්චර තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ඉතින් මං මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන් පස්සේ ඔයාලා ඒක බලලා ෂෙයා කරලා දැන් සපෝට් එක දෙන්න සබ් එකක් දාගෙන යන්න. මට ඔයාලගෙන් වෙන්න ඕන 1K ගහන සපෝට් එකක් දෙන්න. ඉතින් එහෙනම් ඉතින් ගිහින් එන්නම් කොල්ලෝ කෙල්ලෝ සියලු දෙනාටම thank you. ඉතින් මගේ වීඩියෝ බලලා සපෝට් එක දෙන්න හැමෝටම එල බොක්කෙන් මෙල ඉතින් ආදරේ හැමෝටම ගිහින් එන්නම් ආදරේ සෙට් එකටම බුදු සරණයි..